අයුබෝවන්. ඔබ මේ එකතු වී සිටින්නේ විදුසර YouTube channel එකත් සමග මේ දිනවල අපි සාකච්ඡා මාලාවක් කරගෙන යනවා නැනෝ තාක්ෂණය පිළිබඳව. ඒ පිළිබඳව ප්‍රාමාණික විද්වතෙකු වන ආචාර්ය රුචිර විජේසේන අප සමග මේ සාකච්ඡාවට සම්බන්ධ වෙනවා. ඔබ තවමත් විදුසර YouTube channel එක subscribe කර නැතිනම් මෙවැනි වටිනා සාකච්ඡාවලට සම්බන්ධ වීම සඳහා එය subscribe කරන්න. එහෙමනම් අපි යමු තුන්වෙනි සාකච්ඡාවට. අයුබෝවන් ડોક્ટર රුචිර. අයුබෝවන්. ડોક્ટર අපි පළවෙනි සාකච්ඡා දෙකේදී නැනෝ තාක්ෂණය කියන්නේ මොකක්ද, ඒකේ ඉතිහාසය මොකක්ද කියන එක ගැන කතා කළා. ඒ වගේම නැනෝ පරිමාණය ගැන කතා කළා. අවසාන සාකච්ඡාව ඉවර වුණේ මේ නැනෝ අංශුන් එහෙමත් නැත්නම් නැනෝ ද්‍රව්‍ය පිළිබඳ තමයි අපි ඔබ හඳුන්වා දීමක් කළා. එතෙන්දී ඔබ කිව්වා නැනෝ පරිමාණයේදී මේ අංශුන්ගේ හැසිරීම ස්වභාවය වෙනස් කියලා. දැන් එහෙම සෛද්ධාන්තිකව කිව්වට ඔබ ළඟ උදාහරණ තිබෙනවද අපිට දෙන්න පුළුවන් නැනෝ පරිමාණයේදී පදාර්ථය නිකන් වෙන වෙන විදිහවලට හැසිරෙනවායි කියලා. අපි දකින මේ මහේක්ෂ පරිමාණයට වඩා වෙනස් විදිහට. හරි වැදගත් දෙයක් සුනන්ද. දැන් මේ නැනෝ තාක්ෂණයේ සම්පූර්ණ මේ උනන්දුවම සහ මේ ගොඩාක් දෙනෙක් මේ වෙත නැඹුරු වෙන්න ප්‍රධාන හේතුවක් විදිහට අපි මේක කලින් කතා කරා. ඔබ කිව්වා වගේ සෛද්ධාන්තික මුහුණුවරකින් අපි කතා කරේ. අද එහෙම නෙමෙයි. අද අපි බලමු ටිකක් මේක ප්‍රායෝගිකව තේරුම් ගන්න උත්සාහ කරන්න. හොඳ උදාහරණයක් තියෙනවා මේ සඳහා හොඳට පැහැදිලි වෙන. දැන් මේ බලන්න. දැන් අපේ රත්තරන් දැන් මේ හිතන්න මේ ඔරලෝසුව අරගෙන කවුරු හරි කිව්වොත් මේක රත්තරන් වලින් හදලා තියෙන්නේ කියලා කවුරුත් ඒක පිළිගන්නේ නැහැ. මොකද මේක කහ පාටත් නැහැ. සාමාන්‍ය රත්තරන් කියන්නේ අපි දන්නා බොහොම පැහැදිලිව ඒක මේ අපි අත්විඳින පරිමාණය අපි අත්විඳින පදාර්ථයක් විදිහට අපි හොඳටම දන්නවා. ඒක කහ පාට දිලිසෙන ලෝහයක්. කවුරුවත් දැන් සුදු පාට ලෝහයක් අරගෙන ඇවිල්ලා දුන්නොත් එහෙම කවුරුවත් පිළිගන්නේ නැහැ රත්තරන් කියලා. ඒක කියන්නත් බෑ. ඒ විතරක් නෙමෙයි. දැන් රත්තරන් ගත්තාම තව විවිධ අපි කියන මේ ප්‍රොපර්ටිස් මැටීරියල් ප්‍රොපර්ටිස් තියෙනවා විවිධ ආකාර. අපි මේක මේ ගුණාංග විදියට ප්‍රොපර්ටිස් කියන්නේ ලක්ෂණ වගේ ඒ වගේ අදහසක් ප්‍රොපර්ටි. දැන් උදාහරණයක් විදියට කහ පාට බව පදාර්ථයේ රත්තරන් වල ප්‍රොපර්ටි එකක්. දැන් ඒ වගේම තව ප්‍රොපර්ටිස් අපිට පුළුවන්. තර්මල් කන්ඩක්ටිවිටි තාප සන්නායකතාවය. ඒක වැලියු එකක් තියෙන ප්‍රොපර්ටි එකක්. කන්ඩක්ටිවිටි ඒ කියන්නේ විද්‍යුත් සන්නායකතාවය ප්‍රොපර්ටි එකක්. ඩෙන්සිටි එහෙම නැත්නම් ඝනත්වය කියන්නේ ප්‍රොපර්ටි එකක්. ඉතින් මේ වගේ අනේක විද අපිට මේ ප්‍රොපර්ටිස් මේ සදා අර්ථ දක්වන්න පුළුවන්. ඉතින් මේ වගේ බොහොම අපි පදාර්ථයක් අඳුරගන්න ස්වරූපය මේක තමයි අඳුරගන්න. ඉතින් අපි ওই විදිහට අපි තේරුම් ගන්නවා. ඉතින් මේ විදිහට තමයි සාමාන්‍යයෙන් ගන්න. දැන් හිතන්න මම රත්තරන් කෑල්ලක් ගන්නවා අතට. අරගෙන මම මේක කුඩා කොටස් වලට කඩාගෙන යනවා. මම හිතන්නේ අපි දෙවෙනි සාකච්ඡාවේදී මම හිතන්නේ අපි කතා කරා නැනෝ පරිමාණයට ලං වෙන්න පුළුවන් එක ක්‍රමයක් තමයි මහේක්ෂ පද්ධතියක් අරගෙන ඒක කුඩා කොටස් වලට කඩාගෙන යෑම කියලා. එහෙමත් අපිට පුළුවන්. ඉතින් අන්න ඒ වගේ ක්‍රමවේදයක් භාවිතා කරලා හිතන්න අපි ඔන්න මේ අර තිබුණු අංශුව අපේ මේ තිබුණු අපි හිතමු මිලිමීටර් අපි හිතමු සෙන්ටිමීටරේ රත්තරන් කෑල්ලක් අපිට තියෙන්නේ කියලා. මේක කුඩා කොටස් වලට කඩාගෙන ගිහිල්ලා හිතන්න මේක නැනෝ පරිමාණයට ලං වෙනවා කියලා. එහෙම ලංවුණු ගමන්ම විශ්වාස කරන්න සුනන්ද මේ කහපාට ගතිය ඒකම අපි වතුරට දැම්මයි කියන්නේ මේ කහපාට ගතිය නැති වෙලා රත්තරන් කැල්ල රතු පාට වෙනවා. හරි රතු පාට වෙනවා. තව පොඩ්ඩක් ඕක එහෙම කරගෙන ওই විදිය ඒක මේ ඒ අංශුවේ මේ ප්‍රමාණය සහ අංශුවේ හැඩය පොඩ්ඩක් එහෙම වෙනස් කරා කියලා හිතන්නකො. එතකොට මොකද වෙන්නේ? මේක කොළ පාට වෙනවා. තව පොඩ්ඩක් ඕක එහෙම කරලා හැඩේ වෙනස් කරලා සයිස් එක අඩු වැඩි කරා මේක නිල් පාට වෙනවා. ඕමම කළා අපිට පුළුවන් හැකියාවක් තියෙනවා මේක අවර්ණ වගේම කරන්න. හරි. දැන් මොකද්ද මේ අභිරහස? එකම පදාර්ථය පෘෂ්ටික වර්ගඵලයේ වැඩිම වෙන මොහොතේදී අවර්ණ වෙනවා වගේ එකක් ඔබ කියන්නේ. මහේක්ෂ පද්ධතිය මහේක්ෂ වශයෙන් ගත්තාම පදාර්ථේ රත්තරන් කෑල්ලක් අපිට හුරුදු පුරුදු පරිමාණයේ අපි හැමෝම දැකලා තියෙන පරිදි කහ පාට දිලිසෙන ලෝහයක් අර කියපු ප්‍රොපර්ටිස් වලට නිශ්චිත වැලියු තියෙනවා. නමුත් මේ නැනෝ පරිමාණයට ලං වෙනකොට ඊටාම මූලික වෙච්ච ප්‍රොපර්ටි එකක් වෙච්ච
පාට පවා වෙනස් වෙනවා. එතකොට පරිමාණය අපි කියනවා මේ පරිමාණය අභිරහස්නේ හරිම මේ සුවිශේෂ පරිමාණයක් කියලා කිව්වා. එතන ඔබ කියපු අර අනෙත් ගුණාංගිනුත් වෙනස් වෙනවා. ඒ කියන්නේ තාප සන්නායකතාව, විද්‍යුත් සන්නායකතාව වගේ දේවලුත් අර පරිමාණයේදී වෙනස් වෙනවා. හරියට හරි. එතකොට දැන් වර්ණය නම් ඉතින් ලොකු දෙයක් නෑනේ. ඉතින් වර්ණේ නමුත් අනිත් ඒවා ගැන හිතන්න. විශ්වාස කරන්න රත්තරන් එහෙම නැත්නම් රිදි වලටත් මේක වෙනවා. ප්ලැටිනම් වලටත් යම් ප්‍රමාණයකට වෙනවා. විශ්වාස කරන්න සුනන්ද අර අපි රත්තරන් රිදී ගත්තම ඉතාම හොඳ විද්‍යුත් සන්නායකනේ. නැනෝ පරිමාණය අපි මේවට පරිවර්තන කරන්න පුළුවන්. ඒකෙන් හිතන්න කොච්චර හරි සුවිශේෂී. සමහර ඉතාම හොඳ තාප සන්නායක ඒ ස්වභාවය නැති කරන්න පුළුවන්. ඉතින් මේක හරි සුවි. දැන් ඒකට හේතුව තමයි මම මේක හේතුවක් කියන්න. දැන් සාමාන්‍යයෙන් දැන් බලන්න මේක වෙන්නේ මේ නැනෝ පරිමාණ වෙනකොට වෙන දේවල්. දැන් කොහොමද පාට වෙනස් වෙන්නේ? පාට වෙනස් වෙන්නේ මේකයි. දැන් අපි දන්නවා පාට අපිට වර්ණයක් පේන්නේ කොහොමද? විද්‍යුත් චුම්බක තරංග ප්‍රකාශ තරංග. අපි කියනවා සාමාන්‍ය වශයෙන් දල වශයෙන් ගත්තාම නැනෝමීටර් 400ත් 800ත් අතර තියෙන විද්‍යුත් චුම්බක තරංග දෘශ්‍ය වර්ණාවලිය අපිට හැම පාටම පේන්නේ එහෙම. ඒ වර්ණාවලියේ තියෙන මේ ද්‍රව්‍යයේ වර්ණාවලියේ තියෙන මේ තරංග විද්‍යුත් චුම්බක තරංග ඒ ද්‍රව්‍යයන් සමග හැසිරීමේ ප්‍රතිඵලයක් විදිහට උදාහරණයක් විදිහට මේ ෂීට් එක දුඹුරු පාට වෙලා තියෙන්නේ වෙන මුකුත්ම නෙමෙයි සුදු ආලෝකය මේක මත වැටෙනවා දුඹුරු වලට අදාළ වන මේ ආලෝකය ඇරෙන්න ඉතුරු සේරම මේක විසින් අවශෝෂණය කරගන්න. දුඹුරු විතරයි අපිට පේන්නේ. ඒතර මේ නිල් පාට පේන්නේ මොකද? නිල් සුදු ආලෝකය මේ මත වැටෙනවා. නිල් පාට ඇර ඉතුරු සියලුම ආලෝක අංශුන් අවශෝෂණය කරගන්න. අතනදී මොකද වෙන්නේ? ඇයි රත්තරන් කොහොමද රතු පාට උනේ? රත්තරන් අංශුව නැනෝමීටර් අපි කිව්වා 100ට වඩා අඩුයි කියලා. නැනෝ අංශුව. මේ ආලෝක ප්‍රකාශ වර්ණාවලියේ කුඩාම තරංගයේ තරංග ආයාමයේ නැනෝමීටර් 400යි. තරංග ආයාමයටත් වඩා අංශුව කුඩයි. අපි දන්න විද්‍යුත් චුම්බක තරංග ගත්තාම එකිනෙකට ලම්බක වූ විද්‍යුත් සහ චුම්බක ක්ෂේත්‍රයන්ගේ කම්පනයක් නිසා ඇතිවන ක්ෂේත්‍රයේ ඇතිවන කම්පනයක් නිසායි විද්‍යුත් චුම්බක තරංග ගමන් කරන්නේ. එතකොට කල්පනා කරන්න ක්ෂේත්‍රයටත් වඩා කුඩයි. එතකොට ක්ෂේත්‍රය මගින් ඊටාම හොඳින් ඒ විද්‍යුත් සහ චුම්බක ක්ෂේත්‍රය මගින් මේ අර අංශුවේ තියෙන ඉලෙක්ට්‍රෝන මුක්ත ඉලෙක්ට්‍රෝන අපි දන්න මේ ලෝහනේ මුක්ත ඉලෙක්ට්‍රෝන කම්පනය කිරීමේ ස්වරූපයක් තියෙනවා. ඕක මහේක්ෂ පද්ධතියක සිද්ධ වෙන්නේ නැහැ. වෙන්නේ නැනෝ පරිමාණය. එහෙනම් හිතන්න අර ක්වොන්ටම් ලක්ෂණයන්ගේ ඉදිරියට එම වශයෙන් වර්ණය වෙනස් වෙනවා. ඉතින් මේක හොඳ උදාහරණයක් ඔය වගේ. තාම මේක ඉත අපේ මම ඇත්තටම දිරිමත් කරනවා මේක අහන අපේ සිසු දරුවන් ඉන්නවා නම් මේක බලන්න නැනෝ ගෝල්ඩ් කියලා සර්ච් කරලා බැලුවොත් හොඳට නැනෝ සිල්වර් කියලා සර්ච් කරලා බැලුවොත් මේක ඉතාම ක්වොන්ටම් ඩොට්ස් කියලා එහෙම සර්ච් කරලා බලන්න විවිධ ආකාර ආලෝක ප්‍රකාශ සංසිද්ධි නැනෝ අංශුන් මගින් සිද්ධ වෙන. ඉතින් රිදී ගත්තාම රිදී කියන්නේ සාමාන්‍ය දිලිසෙන සුදු පාට ලෝහයක්. අපිට හුරු පුරුදු. නමුත් අපි විශ්වාස කරන්න අපි අරගෙන මේක අපි නැනෝ පරිමාණයට කඩාගෙන ගියාම මේක කහ පාට වෙනවා. ජලයේ මේ අපි මේක මිශ්‍ර කරලා සස්පෙන්ෂන් එකම නැත්නම් අවලම්බනයක් වශයෙන් ගත්තාම ඒ වගේ ඇලුමිනියම් ගන්න. ඇලුමිනියම් සාමාන්‍ය පරිසරයේ නිෂ්ක්‍රීය ලෝහයක් නේ. අපි ඇලුමිනියම් සාමාන්‍ය ප්‍රතික්‍රියාශීලී. නමුත් අඩුයි සක්‍රීයතාවය ඔය කියන්නේ දැන් වෙනවා සක්‍රීයතාවය අඩු වෙන්නේ ඇලුමිනියම් ඔක්සයිඩ් ලේයර් එකක් හැදීම නිසා. නමුත් දැන් හිතන්න ඇලුමිනියම් නැනෝ පාටිකල් කියලා කියන්නේ නිකම් පුපුරන ද්‍රව්‍යයක් වගේ. හිතන්න රසායනික ගුණ රසායනික අපි කියන කෙමිකල් ප්‍රොපර්ටි සම්පූර්ණ වෙනස් වුණා. යකඩ ඉතින් සාමාන්‍ය නිකන් ඔය මලකඩ කනනේ අපි දකින විදිහට නැනෝ පරිමාණයේ යකඩ කියලා කියන්නේ ඉතාම සක්‍රීය සිද්ධි. දැන් මම නැනෝ අයන් ජලයේ මොකක් හරි එකට දැම්මොත් මොකද වෙන්නේ? ඒක සම්පූර්ණයෙන්ම ඒ තියෙන මොනවා හරි තියෙන බැක්ටීරියා හරි මොනවාද සියල්ල විනාශ කරලා දානවා. මොකද ඊටාම ප්‍රබල රිඩක්ෂන් රිඩියුස් කිරීමේ ඔක්සිහරණය කිරීමේ හැකියාවක් ඒකට තියෙනවා. ඉතින් ඔය වගේ එහෙනම් පේනව නේද ප්‍රකාශ සංසිද්ධිය.
අපි අර කලින් කිව්වා වගේ තාපය පිළිබඳ සංසිද්ධීන් ඊට පස්සේ විද්‍යුත් සංසිද්ධීන් මේ වගේ චුම්බක සංසිද්ධීන් මේ සියල්ල මේ ප්‍රොපර්ටිස් වශයෙන් වෙනස් වෙනවා නැනෝ පරිමාණය. ඉතින් හොඳම උදාහරණ තමයි මේවා. ඉතින් අපිට හොඳට මේවා මේ නැනෝ පරිමාණයේදී වෙනස් වීම තමයි මේ හරි වැදගත්. ඒක නැනෝ මැටීරියල්ස් වශයෙන් ගත්තාම නැනෝ මැටීරියල්ස් වල සුවිශේෂීතාවය තමයි මේ සම්පූර්ණ වූ වෙනස් වූ ලක්ෂණ අපිට ගන්න පුළුවන්. ඒ විතරකුත් නෙමෙයි. දැන් අර බලන්න අපි අර කතා කරේ ගෝල්ඩ් සම්බන්ධයෙන් කතා කරේ. ඒතර ගෝල්ඩ් වල රත්තරන් වල මේ ප්‍රමාණය වෙනස් කිරීමෙන් වගේම ඒ ස්වරූපය වෙනස් කිරීමේ විවිධ වර්ණ ලැබුවා. අපි විවිධ වර්ණ ලබා ගත්තා. නමුත් මේ රත්තරන් ගත්තාම මහේක්ෂ පරිමාණය කහපාට විතරයි එච්චරයි. එහෙනම් ප්‍රොපර්ටිස් වෙනස් වුණා වගේම තව දෙයක් වුණා අපිට පුළුවන් පදාර්ථය සුසර කරලා විවිධ ප්‍රොපර්ටිස් ගන්න. මේ මහේක්ෂ පරිමාණයේ යකඩවලට සන්නායකතාවයක් තියෙනවා නම් ඒක තමයි ඒ අගේ. ඒක වෙනස් කරන්න බෑ. නැනෝ පරිමාණයේ පදාර්ථය සුසර කිරීම මගින් ටියුන් හරිය රේඩියෝ එක අපි ටියුන් කරලා අපිට අවශ්‍ය වෙන channel එක අල්ලගන්න. ඒ වගේ පදාර්ථය සුසර කිරීම මගින් අපිට අවශ්‍ය වෙන ප්‍රොපර්ටි එක නැනෝ පරිමාණයේදී ගන්න පුළුවන්. ඔය ගෝල්ඩ් එකට ඉතාම හොඳ උදාහරණයක්. හොඳයි බොහොම ස්තුතියි ડોක්ටර්. දැන් ડોක්ටර් කියන විදිහට මේ නැනෝ අංශුන් වෙනස් විදිහට තමයි ඒ නැනෝ පරිමාණයේදී හැසිරෙන්නේ. එතකොට ඔබ කියපු විදිහට දැන් මේ නැනෝ අංශුන් ගොඩනගන්න පුළුවන් ක්‍රම දෙකක් තියෙනවා. එකක් තමයි මහේක්ෂ පද්ධතියක් කරන් ඛණ්ඩනය කරමින් යන්න පුළුවන් ඉස්සල්ලා ඔබ කිව්වා වගේ. එහෙම නැත්නම් ඊටත් වැඩිය කුඩා නැනෝ පරිමාණයටත් වඩා කුඩා අංශුන් එකතු කරමින් නැනෝ අංශුන් ගොඩනගන්න පුළුවන් කියලා. ඉතින් මේ විදිහට ගොඩනගපු නැනෝ ද්‍රව්‍ය මොනවද? දැන් අපි ඉස්සරහට කතා කරනවා මේවා භාවිතාව මොනවද කර්මාන්තවල භාවිතා කරන්නේ කියලා. මොනවද මේ නැනෝ ද්‍රව්‍ය? කොහොමද මේකේ වර්ගීකරණයක් තියෙනවද? නැත්නම් සර්ව සමස්වරූපයක්ද තියෙන්නේ නැනෝ ද්‍රව්‍ය වලට? ඒකනේ මම කැමතියි දැනගන්න. හරි වැදගත් දෙයක් සුරත්. දැන් අපි නැනෝ ද්‍රව්‍යයන්ගේ තියෙන විශේෂතාවය ගැන කතා කරා. ඒ වගේම මේ ඔබතුමා කිව්වා වගේම නැනෝ ද්‍රව්‍යයන්ගේ විවිධ ආකාර තියෙනවා. ලෝකේ අපිට හුරු පුරුදු දේවල් ගත්තත් විවිධ ආකාර ස්වරූප අපිට දකින්න පුළුවන්. දැන් හිතන්න අපිට මේ ලෝකේ අපිට දකින්න පුළුවන් දෙයක් තමයි මේ අංශුන් දකින්න පුළුවන්. අංශුන් ගත්තාම දැන් අපි ඕනම පද්ධතියක අපි තියෙනවා ත්‍රිමාණ ස්වරූපයක් නේ තියෙන්නේ. අපේ ප්‍රායෝගික පද්ධතිය. දිග පළල සහ උස ගත්තාම දිගත් පළලත් උසත් බොහෝ විට එක හා ආසන්න වශයෙන් ප්‍රමාණවත් තියෙනකොට අපිට අංශුන් බලන්න පුළුවන්. ගැන හරියට ගත්තොත් අපේ ටෙනිස් බෝලයක් එහෙම නැත්නම් ඔය ටීක් බෝලයක් හරි ඔය මේ වගේ නිකන් ගෝලාකාර දෙයක් කියුබ් එකක් මේ අපි කියන්නේ මේ කියුබ් එකක් අපි මේ ඔය මේ කැටයක් ඔය වගේ අංශුන් ගන්න පුළුවන්. ඒ වගේම අපේ පදාර්ථවල අපි දකින දෙයක් තමයි අපේ ප්‍රායෝගික පදාර්ථ වයර් කෑල්ලක් ගත්තොත් ඒකේ තියෙනවා මේ දිග ස්වරූපයක්. එතකොට අර දිග සහ මේ පළල සහ උසට වඩා දිග කියන පරිමාණය ගොඩක් වැඩි. එතකොට ඒක තව ස්වරූපයක් ඒ විදිහට ආවා. තව ආකාරද වීදුරුවක් ගන්න. වීදුරු මේ කෑල්ලක් ගත්තාම මොකද වෙලා තියෙන්නේ? ඒ කඩදාසි කෑල්ල ඒවත් ප්‍රායෝගික පද්ධතියනේ. එතකොට ගත්තාම අපිට පේනවා දිග සහ පළල විශාලයි මේ උසට වඩා. උස ඉතාම කුඩායි. ඒට සාපේක්ෂව ගත්තාම. ඒ වගේම තව පද්ධතීන් තියෙනවා අපිට තේරුම් ගන්න පුළුවන් පද්ධතිය වශයෙන් මහා විශාලයි. නමුත් ඒකේ සියුම් වූ කුඩා වූ ලක්ෂණයන් තියෙනවා. ඉතින් මේ ආකාරයට ප්‍රධාන වශයෙන් අපිට ප්‍රධාන ආකාර හතරක වස්තුන් දකින්න පුළුවන්. අංශුන් තියෙනවා. ඊට පස්සේ තන්තු ස්වරූපයක් තියෙනවා. මෙම්බ්‍රේන්ස් එහෙම නැත්නම් ෂීට්ස් එහෙම නැත්නම් අපි කියනවා පෘෂ්ඨ වගේ ස්වරූපයක් තියෙනවා. ඒ වගේම මහේක්ෂ වශයෙන් පවතින පද්ධති නමුත් එහි තියෙන කුඩා ස්වරූපයක් හිතන්න ස්පොන්ජ් එකක් හිතන්න. ස්පොන්ජ් එකක් මහා විශාලයි. නමුත් ස්පොන්ජ් එක ඇතුලේ කුඩා මේ පොඩි මේ සිදුරු වලින් එක හැදිලා තියෙනවා. එහෙනම් පද්ධතිය මහා විශාලයි. ඒක ඕනම හැඩයක් ගන්නත් පුළුවන්. දැන් මේ අපේ මේ කුෂන් එකක් හදලා තියෙන්නේ එහෙම අපි දාලා මේ ස්පොන්ජ් මැටීරියල් එකක් නේ තියෙන්නේ. ඒතර ඕනම ස්වරූපයක් ගන්න පුළුවන්. නමුත් මූලික ස්වරූපය ගත්තාම ඉතාම ශුද්ධයි. ඔය ආකාර ප්‍රධාන ආකාර හතරක් ඉතින් නැනෝ පරිමාණයේ අංශුන් වලත්
අපි කියන නැනෝ මැටීරියල්ස් වලත් මේ ආකාරයේ ස්වරූපයක් තියෙනවා. අපි කියනවා 0D නැනෝ ස්ට්‍රක්චර්ස්. 0D නැනෝ ස්ට්‍රක්චර්ස් කියලා කියන්නේ නැනෝ අංශුන් වශයෙන් ගත්තාම. ඉතින් නැනෝ ඩොට්ස්, නැනෝ ස්පියර්ස්, නැනෝ ඔය වගේ මේ අපි කියනවා දිග පළල සහ උස කියන පරිමාණයන් තුනම නැනෝ පරිමාණය තියෙනවා නම් ඒ කියන්නේ නැනෝමීටර් 1ත් 100ත් අතර තියෙනවා නම් ඒවා බෝල ඔය වගේ මේ කුඩා මේ කොටස් කියුබ්ස් ඔය වගේ අපි කියනවා ඒවට නැනෝ 0D නැනෝ ස්ට්‍රක්චර්ස්. ඊළඟට තමයි අපි කියනවා නැනෝ ෆයිබර්ස් and නැනෝ විස්කර්ස් එහෙම නැත්නම් නැනෝ රොඩ්ස් කියන්නේ එහි දිග සහ අපි මේ පළල සහ උස නැනෝ පරිමාණය. ඒතර දෙකක් නැනෝ පරිමාණේ එකක් මහේක්ෂ පරිමාණේ. මිලිමීටර් වෙන්න පුළුවන්, මයික්‍රෝමීටර් වෙන්න පුළුවන්. එතකොට එකක් නැනෝ. එතකොට ඒ වගේ එකක් කොහොමද හැදෙන්නේ? ඒ වගේ එකක් ෆයිබර් එකක්. අපි කියනවා 1D නැනෝ ස්ට්‍රක්චර්ස් කියලා. ඒ වගේම නැනෝ ෂීට්ස්, නැනෝ තින් ෆිල්ම්ස්, නැනෝ මෙම්බ්‍රේන්ස්, කියන්නේ නැනෝ පෘෂ්ඨ surfaces. නැනෝ පටලද? නැනෝ පටල. අන්න හරි. නැනෝ පටල. එහිදී ස්වරූපය මොකක්ද? එක පරිමාණයක් විතරයි නැනෝ පරිමාණය. අපි උස කියන පරිමාණය නැනෝ පරිමාණය. අනිත් දෙකම ඇවිල්ලා අපි කියනවා මේ මහේක්ෂ පරිමාණ. එතන නැනෝ ෆිල්ම්ස් ඔය වගේ අපි ගන්න පුළුවන් ඔය ග්‍රැෆීන් කොහොමම දැන් අහලත් ඇති ග්‍රැෆීන් ඔය වගේ ඒවා නැනෝ. ඊට පස්සේ තියෙනවා අපි කියනවා 3D නැනෝ ස්ට්‍රක්චර්. කියන්නේ මේවා හරි සුවිශේෂී. දැන් ඔය ඇක්ටිවේටඩ් කාබන් ගත්තාම ඊටාම සරල අපිට උරුපුරුදු අපි කියනවා සක්‍රීය අඟුරු. අපි ඒවා පාවිච්චි කරන ඔය විශේෂයෙන්ම මේ ජලය පිරිසුදු කරන්න ඔය වගේ දේවල් වලට භාවිතා කරනවා. එතන අඟුරු කෑල්ල මේ සක්‍රීය අඟුරු කවුරු හරි දැකලා තියෙනවා නම් අඟුරු කෑල්ලක් ගන්නකො සක්‍රීය අඟුරු ඕනෙත් නැහැ. අඟුරු කෑල්ලක් ගත්තාම ඒක ලොකු එකක්. මහේක්ෂ පද්ධතිය. ඒ කියන්නේ විශාලයි. මිලිමීටර් පරිමාණයේ තියෙන පද්ධතියනේ සාමාන්‍යයෙන්. අපිට පැහැදිලිවම පේන දෙයක් තමයි මේ අඟුරු කෑල්ලක් ඇතුළේ ඊටාම කුඩා පුංචි හිදැස් කුඩා මේ සෙල්ස් තියෙනවානේ පුංචි හිස් ටැග් අපි කියනවා පෝස් කියලා. අන්න ඒව තියෙනවා. එහෙනම් එහි තැනුම් මේකකයේ වශයෙන් එතන පෝ එකක් ඇවිල්ලා නැනෝ ස්කේල්. නමුත් වස්තුව ඇවිල්ලා මයික්‍රෝ ස්කේල් වෙන්න පුළුවන්. එහෙනම් ඔන්න ඔය ආකාරයට අපිට අඳුර ගන්න පුළුවන් 0D නැනෝ ස්ට්‍රක්චර්ස්, 1D නැනෝ ස්ට්‍රක්චර්ස්, 2D නැනෝ ස්ට්‍රක්චර්ස් and 3D නැනෝ ස්ට්‍රක්චර්ස් කියලා මේ ආකාර හතරක ප්‍රධාන ක්ලාසිෆිකේෂන් හතරක අපිට අඳුර ගන්න පුළුවන් නැනෝ මැටීරියල්ස්. ඕවා තමයි තියෙන ප්‍රධාන කියන ඕවා තමයි තියෙන නැනෝ මැටීරියල්ස් වර්ග අපිට අඳුර ගන්න පුළුවන්. හොඳයි ડોක්ටර් බොහොම ස්තුතියි. එතකොට අද සාකච්ඡාවේදී අපි කතා කළා මේ මොනවද තියෙන නැනෝ ද්‍රව්‍ය කියලා කියන එක. අපි ඉස්සෙල්ලා කතා කරා නැනෝ ද්‍රව්‍ය කියලා බොහොම පොඩි දේවල් ටිකක් තියෙනවායි කියලා. නමුත් ඒවා අපි 0D, 1D, 2D, 3D වශයෙන් ඊටාම සිත් ගන්නා සුළු විදිහේ කියන්නේ සමහර ඒවා මාන තුනම තියෙන නැනෝ පරිමාණය. සමහර ඒවා එකක් විතරයි. සමහර ඒවා දෙකක් විතරයි. ඉතින් මේ විදිහට අපි නැනෝ ද්‍රව්‍ය කියන එක පිළිබඳ යම්කිසි අවබෝධයක් මේ සාකච්ඡාවේදී ලබා ගත්තා. ඉතින් මේ සාකච්ඡා මාලාව තව ඉදිරියටත් අපි පවත්වාගෙන යනවා. ඔබ තවමත් විදුසර YouTube channel එක subscribe කරලා නැත්නම් වහාම subscribe කරන්න. එතකොට ඔබට මේ notification එක එනවා මේක ඊළඟ සාකච්ඡාව පිළිබඳව. එහෙමනම් අපි අලුත් සාකච්ඡාවකින් මේ සාකච්ඡාව තව විකාශනය කරනවා ඉදිරියේදී. එතෙක් ඔබ සියලු දෙනාට ආයුබෝවන්. බොහොම ස්තුතියි ડોක්ටර් රුචිර. ආයුබෝවන් ડોක්ටර් රුචිර. ආයුබෝවන්. අලුත් වීඩියෝස් ගැන අප්ඩේට්ස් දැනගන්න විදුසර YouTube channel එක subscribe කරන්න. notification වලට bell icon එක click කරන්න.